ಭಗವಾನ್ ಯೋಜನೆ ಮೂರು ಶ್ರೀಲಂಕಾ ಭೋಜನ ಏ ಮೆತ್ತುವರಲ್ಲಿ ಸಿಎದ ಉನ್ನತ ಥರ ಅಡುಗೆ ಚಂದ್ರ ಪ್ರಮಾಣೆ ಪ್ರಭಾವ ಕುಟುಂಬ ಆರಾಧನಾ ಭೋಜನ ಸಂಘ ಭೋಜನ ನಿರತದಿಂದ ದೇಶ ಪಡಬಹುದು ಕಡ ಒಮ್ಮಟ ಆರಾಧನಾವಕ್ ಲೆಬುನ ನಮುತ್ ಮಮ ಆರಾಧನಾವಕ್ ಲೆಬುನ ಕೇಳ ಮಠ ಓಣ ವಿಧಿಯಟ್ಟ ದೇಶಪಾಲನೆ ತೀಂದು ತೀರ್ಣ ಗನ್ನ ಬೇ ಮೊಕದ ಮಮ ಎಕ ಪೂಜ್ಯಲೇ ಕ್ವಿತರಾಯ್ ಏನಿಸ ಮಾವ ಮೆತನಟ್ಟ ಪ್ರಾದೇಶಭಾವೆ ಇಂದಲ ಪಲಾಸಭಾವಟಗಿಲ್ಲ ಪಲಾಸಭಾವೆ ಇಂದಲ ಪಾರ್ಲಿಮೆಂಟು ದಕ್ವ ಗಿನಾಪು ಮಗೆ ಪಾಕ್ಷಿಕ ಜನತಾ ಮಗೆ ಜನತಾವಗೆ ಎಕ್ಕ ಸಾಕಚ್ಚಾಕರಲ ತಮಾಯಿ ಮಮ ಓಣಮ ತೀಂದುವಾಗ ಗನ್ನೆ ಇಲ್ಲಂಗಟ್ಟ ಮನ್ ನಿಯೋಜನೆ ಕರಪು ಕಂದವುರಾಗ್ತೀನು ಏ ಕಂದವುರೇ ವೆಡಪಿಡಿಯಲ್ಲ ಪಿಳಿಬಂದವ ಮಮ ಇಸಲ್ಲ ಹರಿಯಟ ನಿವೆರದಿವ ಸೋಯಾಬಲ್ನು ಏ ನಿವೆರದಿ ವೆಡಪಿಡಿಯಲಾಗ್ತೀನೋ ಅಣ್ಣ ಏ ನಿವೆರದಿ ವೆಡಪಿಡಿಯಲ್ಲ ತೀನ ಕಂಡಾಯ ಮತ್ತೆಕ್ಕ ತಮಾಯಿ ಅಪಿ ಗಮಂಕರನ್ನೇ ಏಕನಿಸ ಮಮ ಹಿತನೋ ಆರಾಧನಾ ಸಂಬಂಧವ ಮಮ ಸ್ತುತಿವಂತೇನೋ ಹಾಗೆ ಮಗು ಅಪಿ ದನಟತ್ ತಾಮತ್ ಅಪಿ ಅಪೇ ಮೇ ಸದಾದರಣೀಯ ನಾಯಕ ಮಹಿಂದ ರಾಜಪಕ್ಷ ಮೆತ್ತು ಮಾಟ ದಡಿಸಿ ಆದರೇಕರ ನಾಯ ಏಕೆ ವಿಶೇಷಮೆ ದತ್ತಾದರೆ ಅದತ್ತಾದರೆ ಹಿಟತ್ತಾದರೆ ಇದು ಹೆಮದಾಮತ್ ಅಪಿ ಆದರೆ ಗೌರವ ಎತ್ತೀನ ಮುಖೋ ಎತ್ತುಮ ಅನಿತ್ತಾಯಿಟ ಅಮತಕ ಉನಾಟ ಸಮಾರಾಯೋ ವಿವಿಧ ದೇವಲ್ ವೆಲಿಂಗ್ ಎತ್ತುಮ ವಿವೇಚನೆ ಇಟ್ಲ ಅಕ್ಕರಾಟ ಒಯ್ಕಿನ ಮೇ ಆಂಡು ಬಲೇ ಲಭ ಮೇ ಜನಾಧಿಪತಿ ವರ್ಣೇದಿ ಜಯಗ್ರಹಣೇ ಕರಪು ಸಮಾರ ದೇಶಪಾಲಕ್ಯ ಹಿಮ ವಿವೇಚನೆ ಕರಾಟ ಹಿಮ ವಿವೇಚನೆ ಕರನ್ನಮ ಅವಶ್ಯಕನೇ ನೀವೇ ಮೇ ರಟಟ ನಿಧಾಸ ಲಭಾದುನ್ನ ಮೇ ಮೇ ಹೊಂದ ನಾಯಕತ್ವ ಇದು ಅಪಿ ನಾಯಕತ್ವೇ ಗನ ತೀನ ಲೋಕು ಗೌರವ ಯಾಕೆ ಮಠ ಕಿಸೀಮ ಹೆಂಗೀಮ ಕೇಮ ವಿಶೇಷ ಕೇಳ ದನೇನೆ ಹೆಂಗೀಮ್ ದನೇನ ಕೇನೆ ತಮಾಯ್ ಮಠ ಹೊಂದ ಹೆಂಗೀಮ್ ದನೇನ ಕೇನೆ ನಮ್ಮ ಹೆಂಗೀಮ್ ದನುನ ಕೇಳ ಮೇಕೆ ಮೇ ಅವಸ್ಥಾವೇದಿ ಜನತಾವದುನ್ನ ಜನಮತ ಯಾಕೆ ಜನತಾ ಮೇ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ರಟೇ ಜನತಾವಟ ತಮಂಗೆ ಮತೆಯ ಬಹುಮ ನಿವೆರದಿವ ಇದ್ರಿಪಾಚ್ಕರನ್ನ ಏ ಐತಿಯ ತೀನೋ ಇತಿಗನಿಸ ಜನತಾವ ವಿಶ್ವಾಸಕರ ಅನುರಕುಮಾರ ದಿಶಾನಾಯಕ ಮೆತ್ತುಮ ಎತ್ತುಲು ಕಂಡಾಯಮ ಕರಪು ಎಂ ಎಂ ಪ್ರಕಾಶ ನಿವೆರದಿಕರನು ಕೀಪುತನ್ ನಿವೆರದಿಕರನು ಕೀಲ ಏವಾಗೇಮ ವಿಶೇಷೇಮ ಹೊಂದ ರಟ ಹೊಂದ ಸಂವರ್ಧಿತ ರಟಬ್ಬಾವಟ ಪತ್ಕರನ ಏವಾಗೇಮ ರಾಜ್ಯ ಸೇವೆ ನಿವೆರದಿ ವೆಡಪಿಳ ಕ್ರಿಯಾತ್ಮಕರನು ಕೀಲ ಬಹುಮ ಅಸರಣ ಜನತಾವಟ ಅವಶ್ಯಕರಣ ಮೂಲ್ಯಮೇ ಹಯ್ಯ ಆರ್ಥಿಕ ಹಯ್ಯ ಲಭಾದೆನೋ ಕೇಳ ಇಲಂಗಟ್ಟ ವೆಟು ಪೆಡಿಕರನೋ ಕಿವ್ವ ಇಲಂಗಟ್ಟ ಅತ್ಯವಶ್ಯ ಬಹಂಡವೆಲ್ಲ ಮಿಲ ಅಡುಕರನೋ ಕಿವ್ವ ಮೇ ವಿದ್ಯೆ ಮಹಿತನೇ ಪೊರೊಂದು ನಂಗೆ ರಾಶಿಯಾಗಿ ದೀಲತೀನೋ ಕೆಟಿಕಾಲೆಯ ಕತುಲ್ತ ಕ್ರಿಯಾತ್ಮಕರನ್ನ ಗೆಲ ದಿನ ಮಹಿತನೋ ಜನತಾವ ಮೇ ಕೆಟಿಕಾಲೆಯ ತುಲ್ತ ದಿನ್ನ ಪುಲುವಂ ಕರನ್ನ ಪುಲುವಂ ವೆಡಪಿಡಲ ಓಂ ಕೀಪು ಪರಿಧಿ ಕ್ರಿಯಾತ್ಮಕ ವೆಯ್ ಕೇಳ ಅಪಿ ಬಲ ಪೊರತ್ತು ಇನ್ನು ಸರಿ ಪ್ರೇಮದಾಸ್ ಮಹಾತ್ಮೆ ಕೂವ ಈರಾನ್ ಮೆಟ್ಟಿಲೇ ಜನ ಅಭಿವೃದ್ಧಿ ಅಪೇಕ್ಷೆಯ ಬಹುಮತ ವೈಕ್ಯಲ ಉಪಾಕ್ಷಿಸಿದ್ದರು ಒಬ್ಬತುಮಾರ ಗುಂಡನಗರ ಸಂಘ ನೇರು ಅಭಿವೃದ್ಧಿ ಅಪೇಕ್ಷೆಗೆ ಸಂಬಂಧಿ ಪ್ರಜಾಶಕ್ತರ ಕೊಡುವಂತ ಎಂಕಿನ ತೋರಣೆ ನೀಡಿದರು ನೇ ಅಪಿ ಅಪಿಟೆ ಅಪೇ ಪಕ್ಷೇ ಅಪಿ ಅಪೇ ಕಂಡಾಯಮಟ ದನಟತ್ ನಾಯಕತ್ವ ದಿನ್ನೇ ರನಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಮೆತ್ತುಮ ಮುಖದ ಅದತ್ತ ಎತ್ತುಮಾಗೆ ನಾಯಕತ್ವ ಮೇ ಅಪೇ ಕಂಡಾಯಮ ತುಳ ಸಾಕಚ್ಚಾ ಸುವಿಶೇಷಿ ಸಾಕಚ್ಚಾವ ತೀನೋ ಈ ಸಾಕಚ್ಚಾವಟ ಮಮ ಸಂಬಂಧವೇನೋ ಮಮ್ಮ ಪ್ಯಾದಿಲೋ ದನ್ನೋ ಎತ್ತುಮ ಕಿವೇ ಪಾರ್ಲಿಮೆಂಟು ಮೆತ್ತಿವರನೇ ಎತ್ತುಮ ತರಂಗಕರನ್ ನೆಹಗೀನೇ ನೆತ್ತ ಎತ್ತುಮ ಕಿವ್ವೆನೇ ಅಪೇ ಕಂಡಾಯಮಟ ನಾಯಕತ್ವ ನೊದನು ಕೀನೇಕ ಎತ್ತುಮ ಪೆಹದಿಲಿಯ ಪ್ರಕಾಶ ಯಾಕ್ನಿ ಕುತ್ಕರಲತೀನೋ ಅಪಿತ್ತೆಕ್ಕ ಸಾಕಚ್ಚಾ ಕರಲತೀನೋ ಹೆಮ ಅಪೇಕ್ಷಕೇಕ್ವಮ ಜಯಗ್ರಹಣೆ ವೆನುವೆಂಗ್ ಎತುಮಾಟ ಲಭಾದಿನ್ನ ಪುಲುವಂಗ್ ದಾಯಕತ್ವ ಎತುಮ ಲಭಾದಿನೋ ಕೀನೇಕ ಇತಿ ಏಕನಿಸ ಅಪಿಟ ಅಗಮತಿ ಕೌದ ಕಿಯನೇಕ ನೆವೇ ಅಪಿಟ ಅವಶ್ಯತಾವೇ ತಿಯನ್ನೇ ಅಪಿಟೋಣೆ ಸಭೆ ವಿಪಕ್ಷಯ ಕಟಿಯಟ ಹರಿ ಆಂಡು ಪಕ್ಷಯ ಕಟಿಯಟ ಹರಿ ಕೋಮದ ಅಪಿ ಪೆನಿಹಿಟಿನ್ನಿ ಏಕ ಏ ಎನ್ನ ತೇರಿ ಪತ್ತಿಲ ಎನ ಅಯಗೆ ಮೇ ಪೂಜ್ಯಲ ಹಟ್ಟಿಯಟ ತಮ ಅಪಿ ತೋರಾ ಪತ್ಕರಗಾನೆ ಕೌದ ಅಪಿಟ ವಡಾತ್ಮ ಗೆಲಪಿನ ಮೇ ಅಗಮತಿವರ ಯಾಕೀನೇಕ ಏತಿ ಏಕನಿಸ ಅಪಿ ಹಿತನವ ಇತಾಮತ್ಮ ಸುದುಸು ಅಪಿ ದನಟತ್ ಇಲಕ್ಕ ಗತಕರಗನೆ ಇನ್ನ ಯಂ ಮೇ ಅಪೇ ಇನ್ನ ಅಪೇಕ್ಷಕೆ ಮೇ ಅಗಮತಿ ದೂರೇಟ ಪತ್ತೆ ಗೆಲ ಮುಖದ ಮೇ ರಟೇ ಬಹುಮ ಕೆಟಿ ಕಾಲೆಯ ಕೆತುಲತ ವಿಶೇಷಮ್ಮ ಸಿಯಟ ತುನ ಕಿಯನೇಕ ಸಿಯಟ ಹತಲಿಸಿದೆ ದಕ್ವಾ ಜಯಗ್ರಹ ಮಾವತಟ ಏ ಮೇ ಅವಸ್ಥಾ ಇತಿ ಗೇನ್ನ ಪುಲು ಅನ್ನಂಗ್
අපි ඉන්න මට්ටමත් එක්ක බලනකොට අපි හිතනවා අපි ඒ අඩුපාඩුවක් තිබුණා නම් අපි නිවැරදි කරගත යුතු තැනක් තිබුණා නම් ඒ වගේම අපි තව ජනතාවට සමීප වෙලා මේ රට ඉල්ලන දේ දෙන්න අපිට පුළුවන් නම් මම හිතන්නේ ඔය කියන தත්ත්වය ඊළඟ මැතිවරණය වෙනකොට සම්පූර්ණම වෙනස් වෙයි. ඒක බොහොම සුබවාදී මට්ටමට නිර්මාණය වෙයි. ඒක නිසා බලමු මේ දේශපාලනේ ටිකක් අපේ රටේ ටිකක් මේ වෙනස්ම වෙනස් ධාරාවකින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒක නිසා අපි ටිකක් ඉවසීමෙන් කටයුතු කරන්න ඕනේ. ඒ වගේම වර්තමාන ජනාධිපතිවරයාගේ හොඳ කටයුතු වලදී අපේ සහයෝගය අපි දෙන්න ඕනේ පක්ෂපාත පැත්තක ඉඳගෙන. හැබැයි ඒකෙදි බලාපොරොත්තු වෙන්නේ එතුමත් එක්ක සම්බන්ධ වෙලා එතුමාගෙන් වරප්‍රසාද භුක්ති විඳින්න එතුමාගේ තනතුරු ලබා ගන්න කොහෙත්ම සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් අපි එතුමාගේ හොඳ යෝජනාවලට එතුමාගේ පාර්ලිමේන්තුවේදී හරි ඒ වගේම මේ රටේ පාර්ලිමේන්තුවෙන් පිටදී ක්‍රියාත්මක වෙන වැඩසටහන් වලදී හොඳ දෙයට අපේ සහයෝගය උපරිම දෙනවා වගේම එතුමා නොගැලපෙන දෙයක් නම් මේ රටට කරන්නේ මේ ජනතාවට කරන්නේ ඒ තැන්වලදී සැබෑ ලෙසම අපේ විරෝධය විතරක් නෙවෙයි එය නිවැරදි කරගන්නට අවශ්‍ය කරන කටයුතුත් අපි කරනවා. රාජ්‍ය වියදම් ඉතාමත්ම හොඳ තීන්දුවක්. ඒ තීන්දුව මොකද එය කළ යුතු දෙයක්. හැබැයි මට මතකයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ කාලෙත් තවත් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ කාලෙත් විවිධ නායකින්ගේ කාලෙ මෙවැනි ප්‍රකාශ ඉදිරිපත් කරා. ඒ වගේම ඒවා ක්‍රියාත්මක කරන එක නොකරන එක වෙනම දෙයක් පසුව. හැබැයි මුලින්ම ආපු ගමන් මේ වගේ කටයුතු සහ මේ වගේ ප්‍රකාශ නිකුත් කරා. ඉතින් හොඳ දෙයට හොඳයි කියන්න එපා. ක්‍රියාත්මක කරන්න තියෙන හැම හොඳ දෙයක්ම ක්‍රියාත්මක කරන්න ඕනේ. ක්‍රියාත්මක කරන දේවල් වලට අපිට නිල් පාට රතු පාට කොළ පාට කියලා බලන්න අවශ්‍යතාවයක් නැහැ. පාට පක්ෂ ભેදකින් තොරව අපිට දැන් පත් වෙලා ආපු නායකත්වයේ වෙනුවෙන් හොඳ දෙයක් ක්‍රියාත්මක කරනවා නම් මේ රටට ගැළපෙන දේ ක්‍රියාත්මක කරනවා නම් ඒකට පූර්ණ සහයෝගය ලබා දෙන්න ඕනේ. ඒක මම පැහැදිලිවම පක්ෂ දේශපාලනේ පැත්තකට දාලා එවැනි අවස්ථාවකදී ඒ කියන්නේ හරි දේ වෙනුවෙන් පෙනී හිටින දේශපාලනේ මම එදත් කරා වගේම අදත් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඒක නිසා අපි හැම වෙලාවෙම කියන්නේ මේවා නිකන් සම්දර්ශන මට්ටමට යනවට වඩා මේවා හුදු ප්‍රකාශයන් බවට පත් කරනවට වඩා ක්‍රියාවෙන් ඔප්පු කරන්න ඕන. මොකද දැනටත් මං හිතන්නේ අනුර කුමාර දිසානායක මැතිතුමාගේ වැඩපිළිවෙලට යම් යම් අයගෙන් මේ කියන්නේ ඒ කණ්ඩායමෙම ඉන්න නායකින්ගෙන් බාධා එල්ලෙනවා වගේ අපිට දැනෙනවා. ඒ කියන්නේ අනුර කුමාර දිසානායක මහත්තයා ජනාධිපතිවරයා හැටියට හොඳ දේවල් ක්‍රියාත්මක කරන්න ඔහු සැලසුම් සහගතව යන්න හදනකොට මං හිතන්නේ එතනම ඉන්න පිරිසක් ඉඳගෙන මේ සම්දර්ශන පවත්වන්න හදනවා. ඉතින් ඒක නිසා මේ සම්දර්ශන කලාව කියන එක මේ රටේ ජනතාවට හොඳ අවබෝධයක් තියෙනවා. මොකද මෙතෙක්කල් ඔවුන් මේ දේශපාලන භූමිකාව තුළ හිටපු අය හැටියට මේක සම්දර්ශනයක්ද එහෙම නැත්නම් සත්‍ය වශයෙන්ම හෘද සාක්ෂියට එකඟව රට වෙනුවෙන් ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලක්ද කියන එක පිළිබඳව මම හිතන්නේ මේ රටේ ජනතාව තුළ හොඳ අවබෝධයක් තියෙනවා. ඉතින් ඒක නිසා පරිණත දේශපාලඥයෙක් හැටියට වර්තමාන ජනාධිපතිතුමා මේ අඩුපාඩු ටික නිවැරදි කරගෙන යන මට්ටමක් තිබුණොත් මං හිතන්නේ ඉදිරි අනාගතය හොඳ වෙයි. ඇත්තටම විශේෂයෙන්ම වර්තමාන ජනාධිපතිතුමා අනුර කුමාර දිසානායක මැතිතුමාට විශේෂයෙන්ම අපි සියලු දෙනාම අපේ ස්තුතිය ඒ වගේම ගෞරවය පුද කරනවා. එතුමා මේ තරඟයට ඉදිරිපත් වෙලා එතුමා ජනතාවගේ වැඩි බහුතර කැමැත්තෙන් ජනාධිපති වීම සම්බන්ධව ඒ වගේම මම හිතනවා සාම්ප්‍රදායික දේශපාලනයෙන් තොරව තේරුම් අරගෙන මේ රට ඉල්ලන්නේ කුමක්ද ඒ වගේම අනුර කුමාර දිසානායක මැතිතුමා ඇතුළු කණ්ඩායම මේ රටට ලබා දෙන්න කටයුතු කරේ කුමක්ද ඒ වගේම දුන්න පොරොන්දු මොනවද ඒ පොරොන්දු ඉටු කරන්න පුළුවන්ද නැත්නම් ඒ පොරොන්දු හැටියටම වැළලෙන්න දෙනවද කියන එක පිළිබඳව මං හිතන්නේ ඉදිරියේදී එතුමාට බොහොම ගැඹුරෙන් හිතන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා එතුමා මම හිතනවා සාම්ප්‍රදායික දේශපාලඥයෙක් නොවි මේ රට ඉල්ලපු නායකත්වයේ ඉදිරියේදී ලබා දෙයි. You're watching the live track.
Traveler Channel.